මං ළඟදි දැක්කා Instagram එකේ end to end encryption අයින් කරනවා කියලා. මොකද්ද මේ encryption කියන්නේ? Encryption සිංහලෙන් අපි කියනවා ගුප්ත කේතනය කියලා. එන්ක්‍රිප්ෂන් කියලා කියන්නේ මම යවන පණිවිඩයක් තව කෙනෙකුට ආරක්ෂිතව ලැබෙන්න නම් ඒ පණිවිඩය unreadable format එකකට secret code එකකට කන්වර්ට් වෙන්න ඕනේ. මොකද්ද ඒ කියන්නේ? මගේ පණිවිඩය වෙන කෙනෙකුට යන්නේ අන්තර්ජාලය හරහා. ඒ අන්තර්ජාලය හරහා යනකොට මම බලාපොරොත්තු වෙන කෙනාට පණිවිඩය සුරක්ෂිතව ලැබෙන්න තමයි මගේ අරමුණ වෙන්නේ. ඒ මැදින් කවුරු හරි කෙනෙක් වෙනස් කරොත් මොකද හිතෙන්නේ? අන්න ඒක නිසා මගේ පණිවිඩය එන්ක්‍රිප්ට් කරනවා කියලා කියන්නේ වෙනත් කියවීමට නොහැකි ආකාරයට ස්ක්‍රැම්බල් කරනවා. Scramble the plain text into a unreadable format. කියවන්න බැරි ආකාරයට පත් කරනවා. අන්න එතකොට වෙන ඕනෙම කෙනෙකුට ඒක ගත්තට කියවන්න බෑ. හැබැයි මට අවශ්‍ය කෙනාට යවුවහම එයාට පුළුවන් ඒක ඩික්‍රිප්ට් කරගන්න. ඒ ඩික්‍රිප්ට් කරන විදිහයි එන්ක්‍රිප්ට් කරන විදිහ ගැනයි අපි ඊළඟට කතා කරමු.